ලංකාවට මුදල් එවන්න ලේසිම සහ ආරක්ෂිතම ක්‍රම ගැන තමයි අපි අද කතා කරන්නේ. පළමුව ඔබේ පේයිට් යෙදුම විවෘත කරන්න. මුල් තිරයේ පහළින් ඇති මාරු කිරීම බොත්තම තට්ටු කරන්න. ඊළඟට විදේශයන්ට මුදල් යැවීමට ජාත්‍යන්තර හුවමාරුව තෝරන්න. ඔබට ඉන්දියාව, පාකිස්තානය, පිලිපීනය වැනි රටවල් 200කට අධික සංඛ්‍යාවකට මුදල් යැවිය හැක. උදාහරණයක් ලෙස ඉන්දියාව තෝරාගනිමු. ඇත්ත වශයෙන්ම මේක ඔයාට කරන්න පුළුවන්. ඒක හිතන තරම් අමාරු දෙයක් නෙමෙයි. පේඩයිට් සමගින් ඔබ දකින දේ ඔබේ පවුලට ලැබෙන දෙයයි. සැඟවුණු පිරිවැයක් නොමැති අතර සෑම විටම ඔබේ මුදලට හෙඳම වටිනාකම. දැන් ඔබේ ප්‍රතිලාභියාගේ විස්තර ඇතුළත් කරන්න. මෙයට ඔවුන්ගේ නම සහ බැංකු ගිණුම් තොරතුරු ඇතුළත් වේ. හොඳම කොටස. මෙම විස්තර ස්වයංක්‍රීයව සුරකින බැවින් ඔබගේ අනාගත මාරුවීම් එක් තට්ටු කිරීමකින් පමණක් සිදුවන අතර ඔබ ඉවරයි. මුදල් යැවීම කවදාවත් මේ තරම් පහසු වෙලා නැහැ. පේයිට් වේගවත්, ආරක්ෂිත සහ සෑම විටම සරලයි. අදම බාගත කර උත්සාහ කරන්න. මුදල් යැවීම කවදාවත් මේ තරම් පහසු වෙලා නැහැ. පේයිට් වේගවත්, ආරක්ෂිත සහ සෑම විටම සරලයි. අදම බාගත කර උත්සාහ කරන්න. ඔබගේ ලබන්නා එකතු කළ පසු ලැයිස්තුවෙන් ඔවුන්ගේ නම තෝරන්න. ඉන්පස්සේ ඔබට යැවීමට අවශ්‍ය මුදල ටයිප් කර කෙලින්ම යවන්න.